ඉතින් කොහොමද ඔයාලට සුබ දවසක් කියලා ගොඩක් ආදරෙන් ඔයාලව මගේ channel එකට පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ බිත්තර temperaදුවක් හදාගන්න විදිය. ඉතින් දැනට ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන bell icon එක click කරලා මගේ channel එක subscribe කරලා තියාගන්න. එතකොට මුලින්ම මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එනවා phone වලට. එතකොට මුලින්ම වීඩියෝ එක බලන්න පුළුවන්. එහෙනම් අපි යමු රෙසිපි එකට. දැන් මම බිත්තර ටිකක් අරගත්තා. බිත්තර ටික අරගෙන බිත්තර ටික සෝදලා අරගත්තා මම. ඊට පස්සේ මම භාජනයක් අරගෙන ඒකට වතුර දාලා ඒකට ලුණු ටිකක් එකතු කරගන්නවා. ලුණු ටික එකතු කරගත්තන් පස්සේ මේ බිත්තරේ තැම්බුණන් පස්සේ කට්ට කරවන්න හරි පහසුයි. ඒකයි ලුණු එකතු කරගන්නේ. දැන් මම මේක තැම්බෙන්න ලිපේ තියා ගන්නවා. ඊට පස්සේ මම මේක තැම්බුණන් පස්සේ මෙන්න මේ වගේ බාලා අරගෙන මේ බිත්තර ටික හතරට මම කපා ගන්නවා. ඉතින් ඔයාලට මේක දෙකට පලා ගන්නත් පුළුවන්. බිත්තරේ පිටින් දාන්න උනත් පුළුවන් ඉතින්. ඉතින් අර කපා ගත්තන් පස්සේ හොඳට මිරිස් එහෙම හොඳට ඇතුළට කාවදිනවනේ. ඒක නිසා මම මේ වගේ හතරට කපා ගත්තා. ඔයාලට කහමදේ ගැලවෙයි කියලා හිතෙනවා නම් කවලම් කරනකොට පාපිලි ටිකට උණු වතුර ටිකක් කවලම් කරලා පොඩ්ඩක් බිත්තරේ කහමදේ පැත්තේ පොඩ්ඩක් මේ ගා ගන්න. එතකොට අර ගැලවෙන එක පොඩ්ඩක් කන්ට්‍රෝල් වෙනවා. ඊට පස්සේ මම ඇතිලියක් ලිපේ තියලා මෙන්න මේ වගේ පොල් තෙල් ටිකක් එකතු කරගන්නවා. දැන් පොල් තෙල් ටික රත් වෙනවා. රත් වෙනකොට මම මුලින්ම අබ ටිකක් තමයි එකතු කරගන්නේ. දැන් මම සුදු ලුණු ටිකක් එකතු කරගන්නවා. දැන් කුරුඳු පොතු කෑල්ලක් එකතු කරගත්තා මම. දැන් රම්පේ ටිකක් කරපිංච ටිකක් එකතු කරගත්තා. ගොඩක්ම සුවඳයි. ඔයගලන්ට කරදමුංගට දෙක තුනක් තියෙනවා නම් එකතු කරගන්නත් පුළුවන්. ගොඩක් සුවඳයි දැන් කරි එක. මෙන්න මේ වගේ පොඩ්ඩක් tempura දෙනකොට ගොඩක්ම සුවඳයි. දැන් මම ලොකු ලුණු ගෙඩියක් එකතු කරගත්තා. ඔයගලන්ට ලුණු වැඩියෙන් දාගන්න පුළුවන් නම් ඉතින් tempura දුව ගොඩක්ම රසයි. දැන් මෙන්න මේ වගේ ලුණු ටිකක් දාලා හොඳට කවලම් කරගන්න ඕනේ tempura වෙන්න. ඊට පස්සේ මේක හොඳට tempura වෙනකොට අපි ඊටු කලමනා ටික දාගමු. මෙන්න මේ වගේ ඊට පස්සේ මම මාළු මිරිස් කරල් දෙකක් ඊනට කපලා දාගත්තා. මෙන්න මේ වගේ මම එකතු කරගෙන මේක පොඩ්ඩක් tempura වෙන්න දෙනවා. ඊට පස්සේ මම ගම්මිරිස් ටිකක් එකතු කරගන්නවා. ඔයගොල්ලන්ගේ රස අනුව එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ මම කෑලි මිරිස් ටිකකුත් එකතු කරගන්නවා. ඒකත් රස අනුව එකතු කරගන්න ඕනේ. දැන් හොඳට tempura වෙන්න දෙන්න මේ ඔක්කොම ටික. ඊට පස්සේ මම මේකට කහ කුරු ටිකකුත් එකතු කරගන්නවා. දැන් මම ලුණු ටිකක් එකතු කරගන්නවා රස අනුව එකතු කරගන්න. දැන් මම ලොකු තක්කාලි ගෙඩියක් තමයි එකතු කරේ. තක්කාලි අනිවාර්යෙන් එකතු කරගන්න ගොඩක් රසයි. එතකොට tempura දුව. ඒක නිසා තක්කාලි එකතු කරගන්න. දැන් තක්කාලි ගෙඩියත් පොඩ්ඩක් tempura වෙන්න දෙන්න ඕනේ. මෙන්න මේ වගේ. පේනව නේද? දැන් තක්කාලි ගෙඩියත් tempura වෙලා දැන් තියෙන්නේ අපිට බිත්තර ටික එකතු කරගන්න. දැන් තඹගත්තු බිත්තර ටික මම මෙන්න මේ වගේ එකතු කරගන්නවා. එකතු කරගෙන පොඩ්ඩක් අවලං කරන්න ඕනේ. අර කෑලි අතරට මිරිස් ටික කාවදින්න ඕනනේ. ඒ නිසා මේ ටිකක් අවලං කරගන්න ඕනේ. කෑලි කැඩෙන්නේ නැති වෙන්න පොඩ්ඩක් පරිස්සමට කලවම් කරගන්න හොඳට.
දැන් ඉතින් මගේ ටෙම්පරාදු එක නම් හරි. දැන් පොඩ්ඩක් මේ වගේ කවලම් කරගෙන අපි මේක බා ගන්න ඕනේ. දැන් ගොඩක්ම රසයි. මම රස බැලුවා. හරිම රසයි ඉතින්. දැන් මෙන්න මේ වගේ පොඩ්ඩක් කවලම් කරලා අපි බාගමු. මෙන්න මේ වගේ කවලම් කරගෙන දැන් ඉතින් කරි එක බාගමු අපි. මේ පේනව නේද? තක්කාලි වල ජූස් එක එහෙම එකතු වෙලා හරිම රසයි. රස මම බැලුව නිසා හරිම රසයි මේක ටෙම්පරාදුව. ඉතින් මේ බලන්නකො කොහොමද කියලා. ඉතින් දැන් මම බෙදාගත්තා. ඊට පස්සේ දැන් බලන්න කොහොමද කියලා. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න. ඉතින් හදලා බලලා හොඳයි කියලා හිතෙනවා නම් මගේ channel එකට like කරන්න, subscribe කරන්න, යාළුවා අතරත් share කරන්න, මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. මොනවා හරි තියෙනවා නම් comment කරන්න. එහෙනම් ඉතින් අදට මම ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබම සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි මගේ channel එක නරඹපු සියලුම දෙනාට.